Welcome to epal channel. අපේ අමතක වෙන මිතුරා PayPal මගේ එක account එකක තිබ්බා funds වගේක් hold වෙලා තිබිලා මාස 6ක් ගිහිල්ලා ඒගොල්ලෝ එවලා තියෙනවා email එකක් status your PayPal fund your PayPal funds are now eligible for withdrawal. ඉතින් මේ වගේ දේවල් ඕනෝ කෙනෙක්ට වෙන්න පුළුවන් මොකද මාස 6ක් යනකොට ගෙන්න පුළුවන් දැන් අපි වුණත් eBay accounts හදනවා ඒ හැමදේම කරලා ඒ දවස්වල eBay PayPal දෙකම හදනවා ඉදිරියටම කරන්න. එතකොට මේකෙදි ලිමිට් වෙච්ච PayPal එකක්. ඉතින් මේකෙදි ෆන්ඩ්ස් එක withdraw කරගන්න තමයි ඇවිල්ලා තිබ්බ email එක. ඉතින් මේ වගේ වීඩියෝ කරන්න තිත් එක අපිට අමතක වෙලා තියෙනවා සමහර ලාවට වගේ email පරණ email වල තියෙන්න පුළුවන් මෙන්න මේ ෆන්ඩ්ස් එක ගන්න පුළුවන් හැකියාව තියෙනවා ගිහිල්ලා ගන්න කියලා. ඉතින් PayPal ලිමිට් එක අපි ඒ දවස්වල බොහොම අමාරුවෙන් ගිලගත්ත පිල් එකක්. ඉතින් අද වෙනකොට ඒක ප්‍රශ්න නැහැ Payoneer තියෙන නිසා. ඉතින් මේ වගේ දේවල් ආවොත් ගිහිල්ලා ගන්න ෆන්ඩ්ස් එක ගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඉදිරියට පෙන්නන්නම් ඒකේ රෙකෝඩින් එක මොකක්ද උනේ කියලා. අනිත් දේ තමයි මාස 6ක් යද්දි අපේ ඩොලර් රේට් එක කීයද තිබ්බේ අද වෙනකොට ඩොලර් රේට් එක කීයද කියලාත් ඕනම කෙනෙක්ට බලා ගන්න පුළුවන්. පිටිපස්සට ගිහිල්ලා ඩොලර් රේට් එක චෙක් කරන්න ඕන තරම් හැකියාව තියෙනවා. අපේ සෙන්ට්‍රල් බැංක් වෙබ්සයිට් එකේ තෝරා ගන්න පුළුවන්. ඉතින් එතනදී ලොකු වාසියක් අපිට තියෙනවා. රයිට් කාර්යකාරී ස්ටක් වෙලා තියෙනවා නම් ගන්න පුළුවන්. ඉතින් සමහරලාවට ඒ සල්ලි ඇති සමහරලාවට අපිට අමතක වෙලා. ඉතින් මේක පොඩ්ඩක් ඕපන් අප් කරන එකක්. මොකද ඕන කෙනෙක්ට PayPal accounts ගොඩාක් තියෙන්නේ නැති. මටත් එහෙමයි. රයිට් එහෙනම් බලලා ඔබගේ ස්ටක් වෙලා තියෙනවා නම් ගන්න. එහෙනම් thank you මේ බැලුවට මම මෙතන ඉහට කතා කරන්නේ බලලා ඒක ඒ විදිහට පිළිපදින්න හරියට කරගන්න ඕනම කෙනෙක්ට හැකියාව තියෙනවා. good luck